අයිබෝවන් ඔයාලට. ඔන්න ඉතින් අද මම ගොඩාක් රස කෑමක් තමයි හදන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ අමු කජු වලින් හදපු කජු බෙදුමක්. ඉතින් ගොඩක් වෙලාවට කජු අමුවෙන් ගත්තාම අපි කිරි දාලානේ උයන්නේ. කිසිම කෘත්‍රිම රසකාරකයක් දාන්න නැතුව අපිට එදිනෙදා තියෙන ද්‍රව්‍ය දාලා තමයි මම මේක හදන්නේ. ගොඩාක් රසයි. රෙස්ටොරන්ට් එකකින් කන කෑමක රසක් එනවා මේක හදපුවාම. ඒ වගේම තෙල් ගොඩක් යන්නෙත් නැහැ. ටිකක් තෙල් දාලා රසට හදනවා. ඉතින් අපේ වත්තේ ගහක කජු හැදිලා තිබුණා. කජු ඉතින් හදන්න ගියාම ගොඩක් කරදරයි. ඒ කියන්නේ කපන්න ගියාම එහෙම. ඒ වුණාට මට හිතුණා අද ඔයාලත් එක්ක කජු බෙදුමක් හදන්න ඕනි කියලා. ඒ හින්දා කපලා මේ විදිහට මම අරගෙන ආවා. මේකේ කැපුවාමත් ටිකක් කිරි ගතියක් තියෙන හින්දා මම ටිෂු එකක් දාලා ඒකට මේ කජු ටික දාලා උඩින් ටිකක් මේ තෙල් ගතිය පොඩ්ඩක් තෙත මාත්තු කරලා අරගෙන තමයි හදන්නේ. මොකද දන්නවද? කජු කිරි කියන්නේ ටිකක් සැරයි කියලා ඔයාලා දන්නවනේ. ඉතින් මේ විදිහට මේකේ තියෙන තෙල් ටික චුට්ටක් විතර මේ විදිහටත් අයින් කරගත්තාම හොඳයි. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකට උණු වතුර දාගන්න එක. සමහරු නම් ලිපේ තියලා තම්බනවා. එතකොට ගොඩක් තැඹිලා වැඩි වෙන හින්දා මම කරන්නේ මේකට උතුරුන වතුර ටිකක් දාලා වහලා තියෙන එක. ඉතින් ඊට කලින් ලුණු තේ හැන්දක් දාගන්නවා. මේකේ තව පොත්තක් තියෙනවනේ. ඒකේ පොත්ත අරගන්නයි කජු වල තියෙන ගොඩක් තව කිරි ගතියක් තියෙනවා නම් තෙල් ගතියක් තියෙනවා නම් ඒක ටිකක් අඩු කරන්නයි තමයි මෙහෙම උතුරන වතුර දාගන්නේ. දාලා විනාඩි 10ක් විතර වහලා තියන්න ඕනේ. ඉතින් මේක හොඳට උණු වතුරෙන් තැම්බෙනකන් ඉතුරු වැඩ ටික කරගමු. ඉතින් අපිට අවශ්‍ය වෙන දේවල් ටික අපි බලමු. කපා ගන්න තියෙනවා. ඒ වගේම තලා ගන්න තියෙනවා. මේ තියෙන්නේ සුදු ලුණුයි ඉඟුරුයි. මේ තියෙන්නේ බී ලුණු ගෙඩි දෙකක් අරන් තියෙනවා. ඒ වගේම කරපිංච මං කොටස් දෙකකට වෙන් කරලා ගත්තා. අපිට කපා ගන්නත් ඕන, තලා ගන්නත් ඕනේ. ඉස්සෙල්ලාම සුදු ලුණු බික් 5ක් විතරයි. ඉඟුරු කෑලි චූටි කෑලි දෙකකුයි. මේ කරපිංච ටිකයි මේ ප්‍රමාණයෙන්. ඒ වගේම කුරුඳු පොතු ටිකයි. මේ ටික මම තලා ගන්නවා හොඳට. ඊට පස්සේ මේ තියෙන තලාගත් ඒවා මම බී ලුණු ගෙඩි දෙක මේ විදිහට කපා ගත්තා. ඉතුරු කරපිංච ටික මේ ටික අපිට බෙද ගන්න අවශ්‍ය ටික. මේ තියෙන්නේ අමු මිරිස්. අමු මිරිස් මං කරල පිටින් දෙකට මැද්දෙන් පරලා තියෙන්නේ වෙන වෙන නැති විදිහට. ඒකට මම ලුණු ටිකක් එකතු කරගත්තා. ලුණු ටිකක් එකතු කරලා ඒකට වතුර ටිකක් දාලා තියන්න ඕන චුට්ටක් වෙලා. එතකොට අපිට හරි රසයි මේ කෑම හදලා මිරිස් කරලා අහක දාන්න ඕනේ නැහැ. අච්චාරු වල වගේ රසයි මේ විදිහට ලුණු ටිකක් දාලා බැද්දාම ටිකක් වෙලා තියෙනවා. අනිත් ද්‍රව්‍ය ටිකත් මම කියන්නම් මොනවාද කියලා ඕන වෙන. තෙල් මේස හැඳි 4ක් විතර ගත්තා. කෑලි මිරිස් කුඩු මේස හැඳි 3යි. ලුණු කුඩු තේ හැඳයි. කහ කුඩු තේ හැඳි කාලයි. අපි දැන් කපාගත්තු බී ලුණුයි තලාගත්තු ද්‍රව්‍ය ටිකයි. ඒ වගේම මේ මිරිස්. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳකුත් තියෙනවා. මේ තියෙන්නේ කොළ පිටින් ගත්ත කරපිංච ටික. මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. දැන් මේක හරි විනාඩි 10ක් විතර ගියාම පොඩ්ඩක් රස්නේ ගතියත් අඩු වෙනවනේ. ඊට පස්සේ මම මේක පෙරාගෙන පොත්ත අයින් කරගන්නවා. මේකේ පොත්ත නිකම්ම ගලව ගන්න පුළුවන් මේ විදිහට උතුරන වතුරට දාලා තිව්වහම. ඒ වුණාට චුට්ටක් වෙලා යනවා. මේක හිමීට කෑලි කඩා ගන්න නැතුව මේ විදිහට පොතු වෙරගන්න. ඇත්තටම කජු කියන්නේ ගොඩක් ප්‍රෝටීන් බහුල ආහාරයක්. යකඩ ප්‍රෝටීන් වගේ ගොඩක් තන්තුමය ගතිය තියෙන ආහාරයක්. වෙජිටේරියන් අයට ගොඩාක් හොඳ කෑමක්. මේකට අවශ්‍ය වන සියලුම ද්‍රව්‍ය ටික හරියටම පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ඔයාලට බලන්න පුළුවන්. මං කහ කුඩු ටිකකුයි ලුණු කුඩුයි ගම්මිරිස් කුඩු තේ හැන්දකුයි දාලා කහ කුඩු තේ හැඳි කාලයි ගම්මිරිස් කුඩු තේ හැන්දයි ලුණු ටිකකුයි දාලා මේ විදිහට මේක කලවම් කරගන්නවා. දැන් මේක අපි බෙද ගන්න ඕනේ. මම භාජනයේ ලිපේ තියලා තෙල් මේස හැඳි 4යි දැම්මේ. තෙල් මේස හැඳි 4ක් හෝ 5කට මදි කියලා හිතනවා නම් 5ක් විතර ගන්න. මම මේ තෙල් ටිකෙම තමයි මේ කජු ටික බෙද ගන්න යන්නේ.
මේ විදිහට එකක් දාලා බලන්න. තෙල් එක රත් වෙලා නම් තමයි දාන්න ඕනේ. තෙල් අමුවෙන් දැම්මොත් එහෙම අමු තෙල් රස එනවා. එතකොට ප්‍රියජනක බව නැතුව යනවා. ඕනම ආහාරයක් බදිද්දි තෙල් හොඳට රත් වුණාට පස්සේ තමයි දාන්න ඕනේ. මම භාගයයි දාගත්තේ ඔක්කොම දැම්මොත් එහෙම බෙද ගන්න කරදර හින්දා මේ විදිහට මේක විනාඩි 6ක් විතර 7ක් විතර මේ විදිහට බෙදෙන්න අරින්න. මීඩියම් හීට් එකේ. ඊට පස්සේ පැත්තෙන් පැත්ත දාලා මේක බෙද ගන්න. දැන් ඇති ඔයාලට පේනව නේද මේ ප්‍රමාණය? ගොඩාක් සුවඳක් එනවා ඇත්තටම. මේ කජු ටික බෙදනකොට පුදුම සුවඳක් එනවා. ඔයාලා ගෙදර ඉන්න කට්ටිය ඔයාව වින තැනට එයි මේ සුවඳට. ඉතින් මේ බලන්නකො තෙල් තව ඉතුරු වෙලා තියෙනවා. තෙල් ගොඩක් උරන්නේ නැහැ කජු බෙදෙනකොට. ඉතින් ඉතුරු ටිකත් මන් දාලා ඒ තෙල් වලින්ම බෙද ගන්නවා. මේ තියෙන බෙදගත්ත කජු ටික. ඊට පස්සේ මම ඒකත් ඒ විදිහටම බෙදලා අයින් කරගත්තා. ඊට පස්සේ මම නැවත තෙල් මේස හැඳි දෙකක් විතර දාගත්තා. අනිත් ඒවා ටික බෙද ගන්න ඕනි හින්දා. ඉස්සෙල්ලාම මම ලුණු වතුර දාගත්ත මිරිස් ටික තමයි බෙද ගන්න යන්නේ. මේවා බෙදලා අයින් කර බදින්නේ නැහැ. ඒකටම දාලා තමයි බෙදගන්නේ. මේ විදිහට පැත්තෙන් පැත්ත දාලා මේක පොඩ්ඩක් බෙද ගන්න. ගොඩ බදින්න ඕන නැහැ. ඊට පස්සේ අපි තලාගත්ත එහෙම නැත්නම් චොප් කරගත්තු සුදු ලුණු, ඉඟුරු, කරපිංච, කුරුඳුපොතු ඒ ටික දාලා බෙද ගන්න. ඊට පස්සේ මම දැම්මේ කෑලි මිරිස් මේස හැඳි 3. ඔයාලට සැර වැඩි කියලා හිතෙනවා නම් මිරිස් අඩුවෙන් දාගන්න. මේ වෙලාවේ ලිප හොඳට අඩු කරලා තමයි කෑලි මිරිස් දාන්න ඕනේ. ඊට පස්සේ බී ලුණු. මම ලොකු ලුණු සාමාන්‍ය මධ්‍ය ප්‍රමාණයේ බී ලුණු ගිරි 2ක් ගත්තේ. ඊට පස්සේ ලුණු ටිකක් එකතු කරන්න. ලුණු වලට ලුණු දැම්මේ නැහනේ. ලුණු තේ හැඳි භාගයක් විතර දැම්මම ඇති. අපි කජු වලට එතකොට මිරිස් වලට එහෙම ලුණු දාගෙන තියෙන්නේ. ඊට පස්සේ බෙදගත්තු කජු ටික දාන්න. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අපිට ටිකක් අමාරු තියෙන්නේ කජු ටික සුද්ධ කරගන්න එක තමයි. කජු ටික සුද්ධ කරගත්තා නම් ගොඩාක් රස කෑමක් හදන්න පුළුවන්. මම ඊට පස්සේ මේකට සීනි තේ හැන්දක් විතර දාගන්නවා. ඔයාලට කැමති නම් සෝස් ටිකක් දාගන්න පුළුවන්. තක්කාලි සෝස් ටිකක්, සෝයා සෝස් ටිකක් දැම්මනම් මේක ඊටත් වඩා රසයි. දාලා හොඳට කලවම් කරන්න. දැන් ඔන්න අපේ මේ කජු ටෙවල් එක හරි. ඉතින් ගොඩාක් සුවඳයි, ගොඩාක් රසයි. ඔයාලා අනිවාර්යෙන් කජු ටිකක් හම්බුනොත් හදලා බලන්න කොහොමද රස කියලා. ඉතින් ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් එතන තියෙන bell icon එකත් press කරලා all එකට දාලා තියාගන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දාන්න, යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා පරිස්සම් වෙලා ඉන්න.